පොර කාගෙන බදාගෙන අමාරුවෙන් අල්ලගෙන බැඳීම් රැක ගන්න බෑ. අපිට දැනෙන දේවල් තව කෙනෙක්ට එහෙම්මම දැනෙන්න ඕන කියලා තව මනුස්සයෙක්ට බල කරන්න බෑ. යන්න හේතු දහයක් හොයන මනුස්සයෙක්ට අපි ගාව රැඳෙන්න හේතු හොයලා දීලා නතර කරගන්න බෑ. අපි ගාව සතුටක් නොවිඳින මිනිස්සුන්ව බලෙන් සතුටු කරන්න බෑ. දැනිලා කරන්න ඕන දේවල් කියවල කරවගෙන තේරුමක් නෑ. ආදරයෙන් පවතින්න ඕන බැඳීම් ලෝකෙට පේන්න විතරක් තිබිලා වැඩක් නෑ. ඔව්, කාගේවත් දේවල් බලෙන් ලබාගෙන වැඩක් නෑ. කාවවත් පොරොන්දු වගකීම් වල නමින් හිර කරන් වැඩක් නෑ. මොකද හදවතින් එන්න ඕන හැඟීම් බලෙන් කරගන්න ගියොත් එතනදි වෙන්නේ අපේ හැඟීම් බාල්දු වීමක්. අත්හරින්න. මේ ලෝකේ ඔයා වැඩිපුරම ආදරය කරන මනුස්සයා එයා වුණත්, ඔයාට වැඩිපුරම ඕන මනුස්සයා එයා වුණත්, එයාගේ ජීවිතේ ඔයා වෙනුවෙන් ඉඩක් නෑ කියලා දැනෙන මුල්ම අවස්ථාවෙම එතනින් අයින් වෙන්න. එයාව නිදහස් කරන්න. ඇයි දන්නවද? අපි ළඟ සැනසීමක් නැති මනුස්සයෙක්ව හිර කරන් ඉන්න එකෙන් එයාට වගේම අපිටත් සෑහෙන්න රිදෙනවා. ඉතින් දැනෙන දේවල් කොහොම වුණත් කවදාවත් කාගේවත් මානසික නිදහස නැති කරන්න එපා.